පළමු කොටම මෙම අධ්‍යාපන ප්‍රතිපත්ති සකස් කිරීම වෙනුවෙන් ඒ සියලු දෙනාට අපේ පැත්තෙන් ස්තුතිවන්ත වෙනවා. මෙවැනි ප්‍රතිපත්ති මාලාවක් සකස් කිරීම සඳහා දක්වන ලද දායකත්වය වෙනුවෙන්. අපි විශ්වාස කරනවා අද අපේ රටේ මුහුණ දී තිබෙන ගැටලු අතර අර්බුදකාරීම වියවුල්කාරීම ශාස්ත්‍රය තමයි අධ්‍යාපනය. ඒ වගේම දේශපාලන ව්‍යාපාරයක් හැටියට අපි කල්පනා කරනවා අධ්‍යාපනය අපේ රටේ පිහිටි විය යුතු ස්ථානය යහපත් පුරවැසිය ගොඩනැගීම, වෘත්තීය පුහුණුවක් සහිත පුරවැසිය ගොඩනැගීම, අධ්‍යාපන විෂය ඥානය සහිත පුද්ගලයෙක් ගොඩනැගීම කියන සීමාවට එහා යන සීමාවක් තියෙනවා. ඒ අන්කවරක්වත් නෙවෙයි අපේ රට ගොඩනැගීමේ ආර්ථික උපාය මාර්ගයේම වැදගත් කොටසක් තමයි අධ්‍යාපනයට හිමිවන්නේ. අපේ රට ආසන්න වශයෙන් ගත්තොත් වර්ග කිලෝමීටර් 65610ක් තිබෙනවා. ජනගහනය මිලියන 21ක් තිබෙනවා. ආසන්න වශයෙන් ගත්තොත් වර්ග කිලෝමීටරයකට 343 ජීවත් වෙනවා. කියන විශාල ජනගණත්වයක් තිබෙන රටක් තමයි අපේ රට. අනෙක් සම්පත් හැටින් ගත්තාම අපිට විශාල ස්වභාවික සම්පත් විශේෂයෙන්ම වාණිජ සම්පත් අපිට අහිමියි. අපිට තෙල්, ගෑස්, ගල් අඟුරු, යපස්, රත්තරන් නිදි, තුත්තනායක නිදි වයිනේ වාණිජ ස්වභාවික සම්පත් විශාල ප්‍රමාණයක් අපේ රටේ නැහැ. ඒ නිසා අපේ රට ගොඩනැගීමේදී අපිට වැදගත් ලෙසම උපයෝගී කරගත හැකි සම්පත තමයි අපේ මානව සම්පත. ඒ නිසා අපේ ආර්ථික උපාය මාර්ගයේම වැදගත් කොටසකට හිමිවන්නේ මේ මානව සම්පත දියුණු කිරීම හරහා තමයි අපේ රට ආර්ථිකයේ ඇති වී තිබෙන විශාල අර්බුදයන්ටද සමාජයේ ඇති වී තිබෙන සමාජ අර්බුදයන්ට විසඳුම් සොයාගත හැකි වන්නේ. සමාජ අර්බුද බැලුවොත් මේ ළඟදී මා දැක්ක වාර්තාවක ලංකාවේ මාරාන්තික ලෙස විශේෂ කුඩු වගේ මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වූ අයගෙන් 78කට ආසන්න ප්‍රමාණයක් සාමාන්‍ය පෙළ අසමත්. බන්ධනාගාරගත සිරකරුවන්ගේ 60කට ආසන්න ප්‍රමාණයක් සාමාන්‍ය පෙළ අසමත්. එනිසා මේ අධ්‍යාපනය සහ සමාජ අපරාධ අතර සම්බන්ධයක් තිබෙනවා. ඒ වගේම මේ අධ්‍යාපනය හා සාමාන්‍ය ගෘහ ජීවිතයේ ආදායම් මාර්ග ජීවන තත්ත්වය අතර සම්බන්ධයක් තිබෙනවා. අපි ගම් වලට ගිහලා බැලුවොත් දුප්පත්භාවයේ රේඛාවෙන් අඩියේම ඉන්න කණ්ඩායම හොයලා බැලුවොත් ඔවුන් අධ්‍යාපනික වශයෙන් පහත් තත්ත්වයක් ඇති වී තිබෙනවා. අපි දන්නවා නුවරඑළිය දිස්ත්‍රික්කය ගත්තොත් විශාල ලෙස දුගීභාවයෙන් යට ආසන්න වශයෙන් ගත්තොත් 22කට ආසන්න ප්‍රමාණයක් ඉන්නේ දුගීභාවයේ රේඛාවෙන් යට. ඔවුන්ගේ අධ්‍යාපන මට්ටම බැලුවොත් ඒ අධ්‍යාපන මට්ටමත් ඉතා පහළ අඩියක තිබෙනවා. රටක් හැටියට ගත්තත් අපි මුහුණ දී තිබෙන ආර්ථිකයේ අර්බුදයක් අපේ අධ්‍යාපනයේ තිබෙන මට්ටමත් අතර සම්බන්ධයක් තිබෙනවා. සමාජ අපරාධ ගත්තත් සමාජ අපරාධවල ප්‍රමාණයක් අධ්‍යාපන අතර සම්බන්ධයක් තිබෙනවා. ග්‍රාමීය ජනතාවගේ දුප්පත්භාවය සහ ජීවන තත්ත්වයේ අඩු තත්ත්වය කල්පනා කරලා බැලුවත් එයත් අධ්‍යාපන මට්ටමත් අතර සම්බන්ධයක් තිබෙනවා. ඒ නිසා අපි විශේෂයෙන්ම විශ්වාස කරනවා අපේ රට ගොඩනැගීමේ ප්‍රධාන උපාය මාර්ගයක් අධ්‍යාපනය කියලා. මෙය ලංකාවේ සංවර්ධනයේ සමාජයක් හැටියට යහපත් කරගැනීමේ අරගලයේදී ග්‍රාමීය දුප්පත්භාවයට එරෙහි අරගලයේදී වැදගත් ස්ථානයක් අධ්‍යාපනයට හිමි වෙනවා. ඒ නිසා අපි අධ්‍යාපන ප්‍රතිපත්ති සලකන්නේ ඒ හා බරෙන්. හැබැයි අද අපේ රටේ අධ්‍යාපනය ඇති වී තිබෙන වියවුල කුඩා ප්‍රතිසංස්කරණ වලින් විසඳිය හැකිද? ඒක පාලන යුගයකදී ඇවිල්ලා ශාලා 1000ක් හදනවා ගණිතාගාර සහ විද්‍යාගාර. එහෙම සංකල්පයක් එනවා. ඒතර ඒන් විසඳිය හැකිද? තව කණ්ඩායමක් කල්පනා කරනවිල නෑ. සෑම පාසලම වැසිකිලි පද්ධතියක් ඉදිකිරීම ප්‍රමුඛතාවයෙන් ගන්න. ඒතර එවැනි කුඩා ප්‍රතිසංස්කරණ වලින් මේ අධ්‍යාපනයේ ඇති වී තිබෙන වියවුලට විසඳුම් ලැබිය හැකි කියලා අප විශ්වාස කරන්නේ. ඒ නිසා අද වළක්වන්න බැරි විදිහටම අපේ රටේ අධ්‍යාපනයට පුළුල් විප්ලවීය පරිවර්තනයක් අවශ්‍යයි. ඒ තාමත් නිර්භයව. මොකද මේ තිබෙන ආයතන ව්‍යුහය, මේ තිබෙන රටාව, මේ තිබෙන විෂයන්, මේ තිබෙන අධ්‍යාපන ආයතනගත වී තිබෙන ආකාරය මේ සියල්ල පිළිබඳව යලි සලකා බලන නැවුම් පරිවර්තනයක් අපේ රටේ අධ්‍යාපනයට අවශ්‍යයි. අප විශ්වාස කරනවා මේ ජාතික ජන බලවේගය විසින් අද ඔබට ඉදිරිපත් කරන අධ්‍යාපන ප්‍රතිපත්තිය මෙන්න මේ පුළුල් පරිවර්තන නියෝජනය කරන ප්‍රතිපත්තිය. අපේ මේ අධ්‍යාපන ප්‍රතිපත්තිය තව අරමුණු කීපයක් තිබෙනවා.
එක අද අපේ රටේ අධ්‍යාපනයේ තිබෙන්නේ පාසලේ නෙවෙයි පාසලෙන් එළියේ. උදාහරණයකට ගත්තොත් දරුවෝ පාසල් යන්නේ අද පුරුද්දට ඉගෙන ගන්න යන්නේ එළියට. ඒ නිසා අපේ එක ව්‍යායාමයක් බවට පත් වෙන්න ඕන යලි කොහොමද අපේ රටේ අධ්‍යාපනය පාසල වෙත ගෙන යන්නේ. මේක ප්‍රධාන අභියෝගය. එළියේ විවිධ මට්ටමේ මිලදී ගැනීමේ හැකියාවට සරිලන අධ්‍යාපනයක් ගොඩනැගී තිබෙනවා. ඈත ගිරිබාවේ ඉපදිච්ච දරුවෙකුට එළියෙන් මුදල් නැත්තම් ගිරිබාවේ තමන්ගේ අතේ මට්ටමට මිලදී ගැතිය අධ්‍යාපනයක් තිබෙනවා. එතන තව ටිකක් මුදල් තිබෙනවා නම් උට ගල්ගමුවට ඇවිල්ලා අධ්‍යාපනය හදාරන්න පුළුවන්. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ඔහු කුරුණෑගල එනවා. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ඔහු ගම්පහ එනවා. තවත් ටිකක් මුදල් තිබෙනවා නම් ගම්පහ ටියුෂන් ගම්පහ කණ්ඩායම් පන්ති දෙනවා. තවත් ටිකක් මුදල් තියෙනවා නම් ගුරුවරයා ගෙදර එනවා. පැයට 5000යි. ඒ තමන්ගේ සාක්කුවේ තරමට තමයි අධ්‍යාපන මිලදී ගැනීමේ හැකියාවද තීරණය වෙ තිබෙන්නේ. ඒ සාමාන්‍යයෙන් අපි සිංග සාප්පුවකට ගිහලා ටීවී එකක් ගන්න බලපුවාම අපේ සාක්කුවට අනුව තමයි අපි ටීවී එක ගන්න. මේ සාක්කුවේ සල්ලි අඩු වෙන අඟල් 12. සල්ලි වැඩි නම් තව ටිකක් තියෙනවා අඟල් 18. තව ටිකක් තියෙනවා 24. තව ටිකක් තියෙනවා අඟල් 60. ඒ වගේ සාක්කුවේ තරමට අපි ටීවී එකක් ගන්නවා වගේ සාක්කුවේ තරමට අද අපිට අධ්‍යාපනය ගන්න සිදු වී තිබෙනවා. ඒ නිසා අධ්‍යාපනය අද තිබෙන්නේ පාසලෙන් එළියේ. ඒ නිසා අපේ පළමු ව්‍යායාමයේ බවට පත් වී තිබෙනවා මේ අධ්‍යාපනයේ යලි අපි පාසල ඇතුළට ගෙන යාම. ඒක තමයි ප්‍රමුඛ. දෙක ආසන වශයෙන් ගත්තොත් පළවෙනි පන්තියේ දරුවන් ඇතුළත් වෙනවා 3,30,000. මේ 3,30,000න් 38,000ක් සාමාන්‍ය පෙළ ලියන්න කලින් පාසල් හැර යනවා. ළමයි 100ක් ඇතුළත් වුණොත් 12ක් පාසල් හැර යන සාමාන්‍ය පෙළට කලින්. සාමාන්‍ය පෙළෙන් තව විශාල පංගුවක් අත්තර යනවා. උසස් පෙළෙන් තවත් විශාල පංගුවක් අත්තර යනවා. අවසානයේදී 28,000ක් වැනි කුඩා පංගුවක් උසස් අධ්‍යාපනයට අවතීර්ණ වෙනවා. ඒ කියන්නේ දරුවෝ විශාල නිකන් මන්තිරු 6ක පාරකින් අධ්‍යාපනයේ පළමු දොරටුව පටන් ගන්නකොට ඔවුන් අවසාන උසස් අධ්‍යාපනයට අවතීර්ණ වෙන්නේ දෙවටක් දිගේ යනවා. විශාල පාරක 3,30,000ක වගේ දරුවෝ වෙනවා. පාරේ යනකොට එක එක සතුම් කණු ආසන්නයේදී දරුවෝ පාසල හැර ගිහිල්ලා අන්තිමට උසස් අධ්‍යාපනයට දරුවෝ යන්නේ දෙවටක් දිගේ යන තරමට දරුවෝ. එනිසා අපි ඊළඟ අභිප්‍රාය බවට පත් වෙන්න ඕන. මේ අධ්‍යාපනයේ දොරට පිවිෂ්ඨ වෙන හැම දරුවාම අවුම් වශයෙන් අධ්‍යාපන ශාස්ත්‍රයේ ප්‍රඥාන් සහිතව උපාධිධාරීන් බවට 28%ක්වත් පරිවර්තනය කළ යුතුයි. ඉතිරි කණ්ඩායම යම් වෘත්තීය නිපුණතාවය සහිත ඩිප්ලෝමාධාරී කැටට එළියට ආයිත්. එන අධ්‍යාපන දොරටුවෙන් ඇතුළත් වෙන කිසිදු දරුවෙක් අතරමඟදී අධ්‍යාපන දොරටුවෙන් එළියට වැටීමක් සිදු නොවන ආකාරයෙන් සියලු දරුවාම එම දොරටුවෙන් යලි එළියට එන්නේ ප්‍රවිෂ්ඨ වූ දොරටුවෙන් නේද? ඒ ගමන් මාර්ගය අවසන් කළා යලි එළියට එන්නේ ඔහුට අධ්‍යාපන හෝ වෘත්තීමය පුහුණුවක් සහිත කණ්ඩායමක් ලෙස. එය මේ අධ්‍යාපන ප්‍රතිපත්තියේ එක් කර්මයක් බවට පත් වී තිබෙනවා. ඊළඟ ප්‍රධාන වශයෙන් ගත්තොත් අධ්‍යාපනයේ අද ඇති වී තිබෙන බර මේ බර විශාල ප්‍රමාණයක් උසලන්නේ දෙමව්පියන්. ඒ නිසාද ගෙදරකට අධ්‍යාපනය හදාරන දරුවෙක් ඉදීම ඒ ගෙදරට බරක් වෙලා තිබෙනවා. අපි ඕන තරම් දැකලා තියෙනවා. ඒ කියන්නේ දරුවෙක් අධ්‍යාපන හැදෑරීම ගෙදරකට බරක් වෙලා තිබෙනවා. ඒ නිසා අපේ ප්‍රතිපත්ති ඊළඟ අරමුණ බවට පත් වෙන දේ තමයි දරුවාගේ බර ගෙදරට දෙනවා වෙනුවට ඒ දරුවාගේ හිමි පවුලට දෙමව්පියන්ට ලබා දෙනවා වෙනුවට දරුවන්ගේ සියලු බර රාජ්‍ය වෙත පවරා ගැනීමේ ප්‍රතිපත්තිය. මෙන්න මේ අරමුණු සහිතව තමයි මේ ප්‍රතිපත්තිය සකස් වී තිබෙන්නේ. ඒ අරමුණු ඉටු කර ගැනීම සඳහා ආරම්භය අපි හිතනවා අපි ප්‍රතිපත්තියෙන් සඳහන් කරලා තියෙන పూర్ව ළමාවිය සංවර්ධන මධ්‍යස්ථාන මේ ලදරු පාසල් කියන එකෙන් ඔබට යන සංකල්පයක් ඒක ඇතුලේ තිබෙනවා. කෙසේ වුවත් අද අපේ රටේ තිබෙන ලදරු පාසල් පෙර පාසල මොන මට්ටමෙන්ද තිබෙන්නේ? සාමාන්‍යයෙන් ගම්වල ගත්තොත් පෙර පාසලක් ආරම්භ වෙන්නේ කොහොමද? උසස් පෙළ කරලා ගෙදරට වෙලා ඉන්න දරුවියක් ඉන්නේ. ඇයට රැකියාවක් හොයාගැනීමේ දුෂ්කරතාවයකට මුහුණ දෙනවා. ඉස්සරලා මේ ඇයගේ ඥාතීන්ගේ දරුවෝ දෙන්නෙක් තුන් දෙනෙක් එකතු කරගෙන ගෙදර මැදශාලේ උගන්වන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේක දකින අවට දරුවෝ ආයේ මෙයාට කියන මගේ දරුවත් එවන්නම් කියලා. දරුවෝ 10ක් විතර ඇති වෙනවා. ඊට පස්සේ මිදුලේ පොඩි හට් එකක් ගන්නවා. ඊට පස්සේ മന്ത്രിවරයෙක් ආපුවාම මට පුටු දෙකක් එහෙම නැත්නම් මට ඒ දරුවට අවශ්‍ය වෙන බහන් ක්‍රීඩ මොනවාරි භාණ්ඩයක් අරන් දෙන්න කියලා. ඒ മന്ത്രിවරු ප්‍රතිපාදන වලින් ඔය ගොඩාක් മന്ത്രിවරු බලන්න ප්‍රතිපාදන වල විශාල ප්‍රමාණයක් ඔය පෙර පාසල් සංවර්ධනය සඳහා යොදවනවා. ඊට පස්සේ අවුරුද්දක් දෙකක් තුනක් යනකොට ඒක ගමේ ප්‍රධානම පෙර පාසල වෙනවා. ඒ නිසා අපේ රටේ పూర్ව ළමාවිය සංවර්ධනය පිළිබඳ දක්වලා තිබෙන ඉතාමත් අඩු අවධානය. අපි විශ්වාස කරනවා ඒ සඳහා තමයි නිපුණතාවයේ හැකියාව දැනුම තිබෙන
කණ්ඩායම වැඩියෙන්ම යොදවන්න ඕන ළමයි. ඒ කියන්නේ ලදරු අවස්ථාවේදී ඒ සඳහා හැකියාවක් තියෙන කෙනෙක් ඉන්න ඕන. එයි සාමාන්‍යයෙන් තමන්ට වචන අදහසක් ඉදිරිපත් කරන්න පුළුවන් වුණාම තමන්ට ඉල්ලීමක් ඉදිරිපත් කරන්න පුළුවන් වුණාම එතකොට යම් ප්‍රමාණයකට යාට ඒ සංවාද කරගන්න පුළුවන්. හැබැයි කුඩා දරුවෙකුට එහෙම බෑ. ඔහු ඒ දරුව හැසිරෙන ආකාරයෙන්, ඇය දක්වන ප්‍රතිචාරයන්ගෙන්, ඇයගේ උවමනාවන් තේරුම් ගැනීමට හැකියාවක් සහිත කෙනෙක් අපි නිර්මාණය කරන්න ඕනේ. ඒ නිසා මම හිතනවා පළමු කොටම අපි මේ විසිරී තිබෙන අක්‍රමවත් භාවයට පත් වී තිබෙන මේ పూర్ව ළමාවිය සංවර්ධන මධ්‍යස්ථාන ක්‍රමවත් සහ ආයතනගත කරමින් ඒ රාජ්‍ය කාර්යභාරය බවට පත් කරන්න. අද මේ මුළුමනින්ම රාජ්‍ය විසින් අත්තරන ලද කාර්යභාරය. අත්තරන ලද කාර්යභාරය. ඒ නිසා ඒ කාර්යභාරය රජයට පවර ගන්න. ඊළඟ පාසල් පද්ධතිය. මා ළඟදී පාර්ලිමේන්තුවේ ප්‍රශ්නයක් ඇහුවා. ලංකාවේ වැඩිම ඉල්ලුම සහිත පාසල් කීයක් තියෙනවද කියලා. උංග පාසල් 36කට තමයි. ලංකාවේ වැඩියෙන්ම දරුවන් ඉල්ලන්නේ පාසල් 36කට. පාසල් 36ට ඇප්ලිකේෂන් එනවා ලක්ෂයක්. 3,30,000යි පළවෙනි පන්තිට ඇතුළු කරගන්න. ආසන්න වශයෙන්. පාසල් තියෙනවා 10,062ක් විතර. පාසල් 36කට ලක්ෂයක් ඉල්ලුම් කරනවා. ඊට පස්සේ මේ ඉල්ලුම් කරන ලක්ෂය ගන්න නෙවෙයි කපන්න ක්‍රමයක් අදන චක්‍රලේඛන කියන්නේ කපන්න. ඊට පස්සේ මම ඇහුවා මේ ප්‍රශ්නේදීම මේ පාසල් 36ට ළමයි ගත හැක්කේ කොච්චරද කියලා. ළමයි ගන්න පුළුවන් නේ 8,000ක් වගේ කිව්වා. ළමයි 90,000ක් කපන්න ඕන. ඒතකොට චක්‍රලේඛන කියන්නේ කපන එක. මේ 92,000ක් කපලා 8,000ක් තෝරා ගැනීම. ඔයගොල්ලන් මතක ඇති එක කාලයක් ඔය චක්‍රලේඛන විරුද්ධව නඩුවක් ගියා. ශේෂ්ත්‍රාධිකරණ මිනිස්තරත්වයෙන් සිල්වා මහත්මයා ඉන්න කාලේ. ඒතර ගියා මේ අපේ ළමයි තේරිලා නැහැ කියලා. අධ්‍යාපන අමාත්‍යාංශය කියලා පැමිණිල්ලක් දැම්මා. අධ්‍යාපන අමාත්‍යාංශයෙන් වෙන චක්‍රලේඛනයක් හදලා එව්වා. ඒකෙන් උනේ මොකද? අර ඉස්සලා තෝරාගත්තු 8,000 එළියේ වෙන 8,000ක් ඇතුළේ. ඊට පස්සේ එළියට වැටිච්ච අය ගියා ශේෂ්ත්‍රාධිකරණයට. ශේෂ්ත්‍රාධිකරණයට නඩුවක් දැම්මා. මේ හරි අසාධාරණ මේ චක්‍රලේඛන අපේ දරුවන්ට අසාධාරණයක් වෙලා තිබෙනවා. දැන් අපේ දරුවෝ බාර ගන්න අලුත් චක්‍රලේඛනයක් හදන්න කියලා. ශේෂ්ත්‍රාධිකරණය අලුත් එකක් හැදුවා. මොකද උනේ? ඉස්සලා 8,000ක් එළියේ, පස්සේ 8,000ක් එළියේ වෙන 8,000ක් ඇතුළේ. දැන් මේක චක්‍රලේඛන වල විසඳන්න පුළුවන් ප්‍රශ්නයක්ද? මේක කිසිසේත්ම චක්‍රලේඛන වල විසඳන්න පුළුවන් ප්‍රශ්නයක් නෙමෙයි. මොකද මේ පාසල් 36 ඇප්ලිකේෂන් ලක්ෂයක් ආවට ඉඳ තියෙන 8,000යි. ඒ නිසා මේ පාසල් අතර ඇති වී තිබෙන බරපතල විෂමතාවය. ඒක සරල නෑ. මා සංඛ්‍යා දත්ත කීපයක් ඔබට කියන්නම්. 2017 වසරේ පාසල් 36කට ලක්ෂයක් ඉල්ලුම් පත්‍රයකට එක ළමයෙක්වත් ඇතුළත් කරගත්තු නැත්නම් පාසල් තියෙනවා 433ක්. පාසල් 137කට ඇතුළත් කරගෙන තියෙන එක ළමයි. පාසල් 138කට ළමයි ඇතුළත් කරලා තිබෙන්නේ දෙන්නයි. පාසල් 433කට එක ළමයෙක්වත් නැහැ. පාසල් 137කට එක ළමයා ගානේ. පාසල් 138කට ළමයි දෙන්න ගානේ. 1845කට ළමයි 5 දෙනාට වඩා අඩුයි පළවෙනි පන්තියට ඇතුළත් වෙලා තිබෙනවා. හැබැයි පාසල් 36කට ඇප්ලිකේෂන් ලක්ෂයක් එනවා. එනිසා මේ පාසල් අතර ඇති වී තිබෙන මේ විෂමතාවයට අපිට උත්තරයක් අවශ්‍ය වෙයි තිබෙනවා. ගුරුවරු බැලුවොත් එක ගුරුවරයෙක් ඉන්න ඉස්කෝල 54ක් තිබෙනවා. ගුරුවරු දෙන්නෙක් ඉන්න ඉස්කෝල 97ක් තිබෙනවා. ගුරුවරු 10ට වඩා අඩු පාසල් 3349ක් තියෙනවා. ලංකාවේ පාසල් වලින් 3න් එකකම ගුරුවරු 10ට වඩා අඩුයි. ළමයි ගත්තු ළමයි 50ට වඩා අඩුයි පාසල් 1486ක. එක ළමයි 15 අතර පාසල් තියෙනවා 262ක්. ළමයි 30ට වඩා අඩු පාසල් තියෙනවා 510ක්. ළමයි 50ට වඩා අඩු පාසල් ඔක්කොම ගත්තම 1486ක් තියෙනවා. ඒතර පාසල් 1486ක ළමයි 50ට වඩා අඩුයි. දැන් අපි හිතමු මේකේ නිවාසාන්තර තරඟයක් තියෙනවා කියලා. ඕලු නෙළුම් මානෙල් කියලා මේ ළමයි 50 බෙදන්න ඕන. එක නිවාසයකට ලැබෙන්නේ නේද? 17යි 17යි 16යි. එහෙම ගත්තොත් හරිනේ. දැන් සාමාන්‍ය ඉවෙන්ට් කීයක් තියෙනවද? මොකද 11න් 15 13න් 15 17න් 15 මේ 15 ටික හදපුවම දුවන්න පනින්න ඔක්කොම ඉවෙන්ට් තියෙන 50ක් විතර. ඉතින් ඒගොල්ලෝ දරුවෝ නෙවෙයිද? මම අහන එක ප්‍රශ්නේ. එකම එක දරුවෙක් හෝ ඒ දරුවා දරුවෙක් නෙවෙයිද? ඒ දමෝපියන්ට විශාල බලාපොරොත්තුවක් තිබෙනවා. අපේ රටේ සෑම රටකටම වඩා වැඩියෙන් තමන්ගේ දරුවන්ට උගන්වන්න වේශ මාංශ වෙන දෙමව්පියන්නේ ලංකාවේ. අපේ සාමාන්‍ය ගම්වල සංකල්පයක් තිබෙනවා. මට වඩා නේද වැඩියෙන් මගේ දරුවට ඉගෙනුවොත් මට වඩා හොඳ අනාගතයක් මගේ දරුවන්ට හම්බ වෙයි කියලා. ඒ නිසා අපි දැකලා තිබෙනවා ළමයා ගැබට එනකොට තමයි අධ්‍යාපනයේ සැලසුම් හදන්නේ. ගේ මාරු කරනවා, ලයිට් බිල් මාරු කරනවා, වතුර බිල් මාරු කරනවා, ඉස්කෝලේ හොයාගන්න. දරුවා ගැබෙන් එළියට ගන්න කාලයක් තීරණය කරනවා ඉස්කෝලේ ඇතුළත් කිරීමේ දින අනුව. ලංකාවේ මම මේ ළඟදී මට වෛද්‍යවරු කණ්ඩායමක් ලංකාවේ වැඩිම දරුවෝ පස් සිද්ධ වෙන්නේ ජනවාරි
15වත් 31ත් අතර. එයි ජනවාරි 31ට කලින් දරුවෝ ඉපදුණු අවුරුද්දක් කලින් ඉස්කෝලේ යවන්න පුළුවන්. ඒ නිසා උපරිම try කරනවා ජනවාරි 31ට කලින් ගන්න. අපේ සහෝදරයෙක් ඉන්න මාතලේ යමට කතා කළා අයියේ වැඩේ හරි කිව්වා. මම මොකෝ නෑ බබා හම්බුණා නංගිට කිව්වා. මගේ ඉතින් ප්‍රශ්නයක් නෑනේ. නෑ 31කට කලින් කොහොම හරි ගත්තා කිව්වා. දැන් මම අවංකව කියන්නේ දැන් මේ පොරයක් තියෙන. ඉතින් කුසේ කාලේ තියෙන පෙබරවාරි 14. හැබැයි පෙබරවාරි 14 දරුවෝ ඉපදිනකම් බලන් හිටියොත් අවුරුද්දක් ගෙදර ඉන්න වෙනවා. නිසා ගැබේ ඉන්න කාලේ අඩු කරනවා. මෙහිම මහන්සි වෙන දෙමව්පියෝ මම හිතන්නේ නෑ ලෝකේ කිසිදු රටක දෙමව්පියෝ මේ තරම් තමන්ගේ දරුවන්ට උගන්වන්න වේස මහන්සි නොකේ. හැබැයි සිද්ධ වෙලා තියෙන කුමක්ද? 3,30,000ක් ඇතුළත් වෙනකොට 38,000ක් සාමාන්‍ය පෙළට කලින් අත්හැරලා යනවනම් සාමාන්‍ය පෙළෙන් උසස් පෙළෙන් හැලිලා නේද? විශ්වවිද්‍යාල යවන්නේ 28,000 නම් අර දරුවෝ පිළිබඳවත් ඒ බලාපොරොත්තුෙම තමයි දෙමව්පිය හිටියේ. හැබැයි දෙමව්පියන්ගේ බලාපොරොත්තු ඉටු කරගන්න අසමත් වී තිබෙනවා. නිසා පළමු කොටම අපි මේ පාසල් පද්ධතියේ යලි ස්ථානගත කිරීම ගැන කල්පනා කරලා බලන්න. මගේ මේ යෝජනාවේ තිබෙනවා. එක ළමයෙක් ඇතුළත් වෙන පාසල්, ළමයි දෙන්නෙක් ඇතුළත් වෙන පාසල් ප්‍රමාණය, එක ගුරුවරු 5ට වඩා අඩු පාසල්, ළමයි 50ට වඩා අඩු පාසල්. පාසල්. ඒ නිසා යලි ස්ථානගත කිරීමක් ගැන කල්පනා කරන්න ඕනකම තිබෙනවා. අන්න එහෙම කල්පනා කිරීමේ යෝජනාවක් මෙම අධ්‍යාපන ප්‍රතිපත්තියට ඇතුළත් කොට තිබෙනවා. ඊළඟ දරුවන්ට යන්න වී තිබෙන දුර කලාප විශාල දුර කලාපයක් අද දරුවන්ට යන්න සිදු වෙනවා. මම දන්නවා ගල්ගම ඉඳන් මලියදේවට දරුවන් එනවා. මින්නේරිය ඉඳන් නුවර ධර්මරාජයට ළමයි එනවා. පාන්දර 4ට නැගිටින්නේ. 8ට 10ට ගෙදර ඉන්නේ. ඒ නිසා අද දරුවෝ විශාල ප්‍රමාණයක් මේ අධ්‍යාපනයේට මුහුණ දීම නිසා මානසික ආතතියට ලක් වෙලා තිබෙනවා. මට මේ ළඟදී හම්බුණා ඔය පෞද්ගලික පන්ති උපකාරක පන්ති වල ගුරුවරු කණ්ඩායම. එතන තරුණ ඉතාමත් දක්ෂ ඔය රසායන විද්‍යා ගුරුවරයා මේ වෙලාවේ කොළඹ ජනප්‍රියම. එයාක ඔයාගේ පන්ති වල ළමයි 1000 2000 ඉන්න පන්ති තියෙනවා කිව්වා. ආසන්න වශයෙන් ළමයි 1000ක් ඉන්න පන්තියක ළමයි 50 දෙනෙක්වත් අඩුම තරමේ මාසයකට වතාවක් මානසික වෛද්‍යවරයෙක් හම්බෙන්නවා. මානසික ආතතියින්ට මුහුණ දීලා තියෙන විශාල ළමයි ප්‍රමාණයක්. සෑම මාසයකටම ක්ලිනික් එකට යන ළමයි 50 ළමයි 1000ක් ඇතුළු ළමයි 50ක් ඉන්නවා කිව්වා. සෑම මාසෙකම ක්ලිනික් එකට යන මානසික වෛද්‍යවරයෙක් හම්බෙන්නේ. මේ ආතතිය දරා ගන්න මේ දරුවන්ට. අර මානසික වශයෙන් විශාල අර්බුදයන්ට මේ දරුවෝ මුහුණ දී තිබෙනවා. ආ ගණන් හදලා මට පෙන්නුවා. උසස් පෙළ දරුවෙකුට සතියේ ඉතුරු වෙන්නේ වරු 3යි. එයා සරල ලෙස වෙලොත් මේ පන්ති තියෙනවා මේ පන්ති තියෙනවා මේවා තියෙනවා මේවා තිබුණාම වරු 3ක් ඉතුරු වෙනවා. ඒතර මේ මුළු විෂයන්ම වරු 3කට ඒගොල්ලෝගේ පැත්තෙන් කියන්නේ ඒක. මේ වරු 3කට මේ විෂයන් උගන්වලා පාඩම් කරන්න බෑ. ඒ නිසා අපි කරන දේ තමයි එන ප්‍රශ්න ටික කටපාඩම් කරමු. ඒ නිසා ඒගොල්ලෝගේ පැත්තෙනුත් තියෙනවා. එයාගේ පැත්තෙනුත් මේක වෙනස් වෙ යුතු තිබෙනවා. මේ දරුවන්ට ඇති වී තිබෙන මානසික ව්‍යාකූලතාවය. ඒක ඉතා බරපතල ප්‍රශ්නකද අධ්‍යාපනය. ඒ නිසා දරුවන්ට අවශ්‍ය වෙන ළමා කාලයක් හිමි වෙන අධ්‍යාපන ප්‍රතිපත්තියකට අපි යන්න ඕන. ඒකෙදි මා කියවර කරුණු දෙකම. මේ යෝජනාවේ තිබෙන්නේ තමන්ගේ ගෙදර සිට උපරිම පාසලකට දුර කිලෝමීටර 4ක් විය යුතුයි. පෙර පාසලක නම් ගෙදර සිට උපරිම දුර කිලෝමීටර 2ක් විය යුතුයි. ඒ වගේම ඒ දරුවා ගෙන යාම සඳහා ඔබ දන්න ජපානයේ වගේ රටක් ගත්තොත් ජපානයේ වගේ රටකට බයිසිකල් ඒ කියන්නේ රථ වාහන වලින් දරුවෙකුට පාසලට එන්න තහනම්. එක්ක පයින් එන්න ඕන එක පුට් සයිකල් එන්න ඕන. එන කාර් එකේ බස් එකේ දරුවන්ට එන්න බෑ ජපාන් වගේ රටවල. මොකද ආසන්න පාසලක් තිබෙනවා. ඔව් පාරේ යන්නේ. ඔව්ට පරිසරයත් එක්ක සම්බන්ධයක් හදනවා. ඔව් සමාජ සත්වයක් බවට පත් වෙනවා. ඔව් මිනිස්සුත් එක්ක ඇසුරු කරන මිනිස්සු මුණ ගැහෙනවා. නේද? මේ ඔක්කොමත් එක්ක එහෙම තමයි ජීවිතය ගොඩනගන්නේ. අපි මොකද්ද කරන්නේ? අපි හදන්නේ සමාජ සත්වයක් නෙවෙයි. පාන්දර නැගිටලා වාහනේට නගිනවනේ පටවනවා. පාන්ට පටවනවා. ආය හවස 8ට විතර වාහනෙන් ගන්නවා. සැමන්ටින් කඩනවා වගේ. අර සැමන්ටින් එකට දානවා නේද? ආය අපි ඉවන්න ඕන සැමන්ටින් එකෙන් ගන්නවා. මේ වගේ තත්ත්ව. ඉතින් ඒ දරුවන්ට කිසි සමාජ ජීවිතයක් නැහැ. කිසි කෙනෙක් බාහිර කියවීමක් නවකතාවක් කවියක් කිසිවක් කරන්නේ නැහැ. ඉස්සර අපිට මතකයිනේ සාමාන්‍ය ගම ළමයි රංචු ගහනවා රණ්ඩු වෙනවා. අද එහෙම එකක්වත් නැහැ. ඒ නිසා ළමයිට නැවත ළමා කාලේ ලබා දීමේ ප්‍රතිපත්තියක් අපි මේ අධ්‍යාපනයේ ඇතුළු කරනවා. මේ අර විභාග කේන්ද්‍ර කරගෙන මේ අධ්‍යාපනයේ වෙනුවට සමාජ සත්වයක් ඉතා හොඳ නිර්මාණය කරන ඒ ඉතා හොඳ සමාජ සංවර්ධදායක වෙන පුරවැසියෙක් නිර්මාණය කරගත්තු අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක් අපිට අවශ්‍ය වෙයි. මේ සාර්ථක කර ගැනීම අපේ රටේ ගුරුවරුන්ට දැන් ගත්තොත් ළමයන් ඉස්කෝලේ අවුරුදු 13යි. ගුරුවරේ පාසල් යන අවුරුදු 30ක්. අවුරුදු 25න් ගුරු වෘත්තියට ආවනම් 55 වෙනකන් අවුරුදු 30ක් පාසල් යනවා. ඒ කියන්නේ 1989 ගුරු වෘත්තියට බැඳුණු කෙනා අදත්
ඉස්කෝලේ යනවා උගන්වන්න. අධ්‍යාපනය. ඔහු ඉගෙනගත්තු අධ්‍යාපනය. ඔහුට ඒ වෙලාව තුන සමාජ අධ්‍යක්ෂින් ඔහුගේ ඒ වෙලාවේ අධ්‍යාපන ඇති වී තිබෙන වර්ධනයන්ගේ මට්ටම තමයි ඔහු සතුව තිබෙන්නේ. ඒ නිසා ඇත්තටම වැඩි අවධානයක් යොමු කරන්න ඕන ළමයිට උගන්වනවා වගේම ගුරුවරුන්ටත් නව දැනුම ගලාගෙන යන ක්‍රමවේදයක් අද අඩුම තරමේ අවුරුදු 5කට සැරයක්වත් සෑම ගුරුවරයෙකුටම නව දැනුම ගලාගෙන යන පුහුණු පාඨමාලා ආරම්භ කරන්න ඕන. එනේ ගුරු මොකද අවුරුදු 30ක් වෙනකොට දැනුම කොච්චර වෙනස් වෙනවද? දැන් අපි 89 කියලා කියන ආසන්නද අපි පාසල් ගියපු කාලේ. අපි දැන් අරන් බැලුවොත් උසස් පෙළ පන්තියක විෂය සැලකිත ප්‍රමාණක වෙනස් වෙලා තිබෙනවා. සැලකිත ප්‍රමාණක ඒකට උපයෝග කරගෙන තාක්ෂණ වෙනස් වෙලා තිබෙනවා. හැබැයි අපේ අවධියට වඩා ඒක වෙනස් වී තිබෙනවා. ඒක ගුරුවරුන්ට නැවත අධ්‍යාපන ලබා දීම ගුරු පුහුණුව කියන එක අතිශය වැදගත් මේ අධ්‍යාපන ප්‍රතිසංස්කරණය. ඊළඟ තමයි ගුරු වෘත්තියට බැඳීම. අද ගුරු වෘත්තියට බැඳීම සිදු වී තිබෙනේ තමයි මම මේක වේදයක් හැටියට කියනව නෙවෙයි. වැඩිම ප්‍රමාණයක් අද ගුරු වෘත්තියට එමින් තිබෙන්නේ කාන්තාවන්ගේ පැත්තෙන්. ඇයි ඒ? පවුලෙත් බලාගෙන දරුවොත් බලාගෙන නිදහස් වෘත්තියක් ගුරු වෘත්තිය කියන පැත්තෙන් තමයි අද ගුරු වෘත්තියට වැඩිපුර එළඹෙන්න පෙළඹිලා තිබෙන්නේ. හැබැයි ගුරු වෘත්තියට වැඩිපුර පෙළඹෙන්න ඕන මොන පැත්තෙන්? ඒ සමාජ වගකීමක්, ඒ අනාගත සමාජය බාර ගැනීම සඳහා ඉන්න දරු පරම්පරාව ගොඩනැගීමේ පැත්ත. ඊටමත් වගකීම් සහිත වෘත්තියක් ලෙස නෙවෙයි අද ගුරු වෘත්තිය ජනප්‍රිය වෙලා තිබෙන්නේ. ඒ වගේම ඊටමත් අඩු වැටුප් සහිත රැකියාව. ඒ නිසා මේ යෝජනාවලිත් ඇතුළත් කළ තියෙන ගුරු වෘත්තිය අඩුම තරමේ අපේ රටේ ප්‍රධාන වෘත්තීන් 10 එක වෘත්තියක් බවට 10 ඇතුළත ගුරු වෘත්තිය ඇතුළත් වී තිබේ. ඒ පැත්තෙන් ප්‍රතිසංස්කරණ අද අපිට අවශ්‍ය වී තිබෙනවා. ඊළඟ ගත්තොත් විෂයන්ගේ සිද්ධ විය හැකි වෙනස්කම්. අපි දන්නා සාමාන්‍යයෙන් ගත්තොත් ලෝකයේ වේගයෙන් අද අලුත් දැනුම උත්පාදනය කරමින් යනවා. අලුත් දැනුම හඹාගෙන යන ලෝකයක් නිර්මාණය වී තිබෙනවා. ඒ නිසා දැනුමේ විශාල පරිවර්තනයක් වෙනදාට වඩා වැඩි වේගයෙන් සිදු වෙමින් තිබෙනවා. හැබැයි සිදුවන පරිවර්තනය අපේ රටේ අධ්‍යාපනයට උකහා ගන්න සමත් වී තිබෙනවා. ලෝකයේ දැනුම වේගයෙන් සංසරණය වීම එළිය තිබෙන ගමන් අපි පරණ පුරුදු අධ්‍යාපනයක් උගන්වමින් යනවා. ඒ නිසා මේ සිද්ධ වෙී තිබෙන නව දැනුමත් එක්ක අපි කොහොමද ඒවා අපේ පාසල ඇතුළට අපේ විශ්වවිද්‍යාලවල අපේ උසස් අධ්‍යාපනය ඇතුළත බද්ධ කරගන්න කියලා යෝජනාව සහ සැලකිල්ලක් අපි ලක් කරලා තිබෙනවා. ඒ නිසා අපි විශ්වාස කරනවා මේ ඇති වී තිබෙන අධ්‍යාපන වියවුලෙන් අපේ රට ගොඩනගා ගැනීම අපේ දරු පරම්පරාවට මේ වියවුලෙන් මුදවා ගැනීමේ කාර්යයක් මම හිතන්නේ අධ්‍යාපන ප්‍රතිපත්තියට පැවරී තිබෙනවා. ඒ සඳහා අවශ්‍ය වෙන වැදගත් යෝජනාවන් සහ කරුණු ගණනාවක් මේ ප්‍රතිපත්තියට ඇතුළත් කරලා තිබෙනවා. අධ්‍යාපනය තමයි අපේ රටේ සංවර්ධන මාවත, අපේ සමාජයේ සංවර්ධන මාවතත් වෙන්නේ අධ්‍යාපනය හරහා. ඒ නිසා ඒ සඳහා අපි හැම දිනාගේම දායකත්වයේ මැදිහත් වීම අපේක්ෂා කරමින් මම නතර වෙනවා.